ඔයාලට විශ්වාස කරන්නත් පුළුවන්ද මෙන්න මේ YouTube වීඩියෝ 6ක් විතරක් අප්ලෝඩ් කරලා මෙන්න මේ වගේ 12400ක් සබ්ස්ක්‍රයිබ් ලගත්ත කිව්වොත් ගොඩක් දිනෙට දැන් ප්‍රශ්නයක් එන්න පුළුවන් එහෙම කොහොමද ගන්න කියලා. ඉතින් ඕගොල්ලන්ට එහෙම ගන්න පුළුවන් මේ YouTube SEO කියන එක හරියට හදාගත්තොත්. ඒවට පේනවා ඇති මෙන්න මේ අපි about එකට ගිහින් බැලුවොත් මේ YouTube මේක පටන් අරන් තින්නේ අප්‍රේල් 10 වෙනිදා. අප්‍රේල් 10 වෙනිදා පටන් අරගෙන වීඩියෝ 6ක් අප්ලෝඩ් කරලා දැන් මාස දෙකකට කලින් වීඩියෝ එකක් අප්ලෝඩ් අවසානට මුලින්ම අප්ලෝඩ් කරන මාස 3කට වීඩියෝ එකක් ඒකටත් 5000 ගණක් views එනවා. ඊට පස්සේ ආපහු අවසානට දාලා දෙන මාස දෙකකට කලින් 9000 ගණක්. ඊට පස්සේ ඔයාලට වෙනවා මේ ගොඩක් views වල තියෙන වීඩියෝ එකක් මෙන්න මේක 582000. ඉතින් දැන් අපි ඒ වීඩියෝ එකට යමු. මෙයා මොනවද මේ කරලා තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන් මේ SEO එකට අදාළ මොනවද මේ අපි කරන්න ඕන. YouTube SEO එක හදාගන්න මුලින්ම දැන් අපි ප්‍රධාන වශයෙන් ටයිටල් එක බලපන්. ටයිටල් එක තමයි මුලින්ම දාන්න ඕන. දැන් ගොඩක් කටි ටැග් කියලා හිතගෙන ඉන්න ටැග් එකට වඩා අපි ටයිටල් එක description එකයි තමයි හරියට හදාගන්න ඕන. දැන් මෙතන දාලා දෙනවා මෙයා how to make passive income with a faceless AI automated channel using 5 free tool ChatGPT and Canva කියලා. ඉතින් දැන් මේක දැක්කම ඕන එකෙන්ට බලන්න හිතෙනවා මේ වගේ ලස්සන ටයිටල් එකක් දාගන්න. දැන් ඔයගොල්ලෝ හිතේ බලන්න මේ වගේ ටයිටල් එකක් කොහොමද දාන්නේ කියලා. ඒතකොට ටයිටල් එකක් දාද්දී ඔයගොල්ලෝ මෙතන දැන් ගොඩක් දිනක් පාවිච්චි කරන මේ ChatGPT කියන එක ChatGPT ට කියන්න write YouTube title about how to make passive income with AI කියලා. ඒතකොට මේ එයා අපිට ජෙනරේට් කරලා දෙනවා. දැන් මම ජෙනරේට් කරගත්තා. Unlocking the secret of passive income with AI your step by step guide to success කියලා. ඊට පස්සේ දැන් අපි එහෙම ටයිටල් එක හදාගත්ත කියමුකෝ. ටයිටල් එක හදාගත්තට පස්සේ අපි description එක දාන්න. මේ description එක දාද්දී ඕගොල්ලන්ට දැන් මෙතනින් මුලින්ම බලා ගන්න බලහම මෙයා දාලා තියෙන්නේ description එක පටන් ගන්නෙ keyword තුනකින්. keyword වලින් පටන් ගන්න එක තමයි පළවෙනියෙන්ම ඕගොල්ලෝ දැන් අර වීඩියෝ එක අප්ලෝඩ් කරලා tag කියලා වෙනම කොටසක් තියෙන tag එකක් ගන්න. tag එක දැන් ටැග් කරන්න කලින් දැන් ඒ description එක හදද්දී මේ අපි tag දා ගන්න ඕන. ඒක tag එක දාගන්නේ දැන් මෙතන තියෙනවා AI ChatGPT trending කියලා hashtag තුනක්. දැන් ඔයගොල්ලෝ හිතන්න බලන්න මේක මෙහෙම වෙන්න පුළුවන්ද මුලින්ම keyword දැමන කමක් නැද්ද ඔයගොල්ලන්ව පෙන්වන්න YouTube එකෙන්ම කියලා තියෙන එක. මෙතන දැන් අපි description එකක් මම add මෙතන මගේ වීඩියෝ එකක් තියෙන්නේ description add කරලා තියෙදි මෙතන තියෙනවා මේ description එක තමයි write description with keyword can help viewers find your video. ඒ කියන්නේ viewers ලට ඔයාගේ වීඩියෝ එක find කරගෙන හොයාගන්න වීඩියෝ එකේ description එක හදද්දී keyword උත් ඇතුළත් කරන්න. You can give overview of your video and place keyword in beginning the description. ඒ කියන්නේ අපිට මේ දාන්න කියලා තියෙන්නේ description එක පටන් ගන්න තැනින්ම තමයි මේ අපිට මේ keyword දාන්න කියන්නේ. එතකොට ඒ විදිහට දාගත්තොත් ඕගොල්ලන්ට ගොඩක් views ගන්න පුළුවන්. දැන් ඊට පස්සේ අපිට බලා ගන්න ඕන මේ මොනවද මෙයා දාලා tag කියලා. ඊට පස්සේ මේ අපිට අර ටිකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ description එකක් දාලා තියෙනවා. ඊට පස්සේ අවසානටත් එයා දාලා තියෙනවා මෙන්න මේ වගේ තව keyword ටිකක්. ඕගොල්ලොත් එහෙම දාගන්න keyword. ඊට පස්සේ දැන් අපි හිතමු දැන් කොහොමද මේකට අපි description එක හදාගන්නේ. ගොඩක් දෙනෙක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් default description එකක් ඒ කියන්නේ දැන් ගොඩක් විස්තර දාන්න ඕනේ. මුලින්ම දානවා මේ අපි title එක මෙතන දා ගන්න ඕන. දැන් ඊට පස්සේ මේ මෙතෙන්ට මුලින්ම දා ගන්න ඕන ඔයගොල්ලෝ keyword ටික. ඊට පස්සේ දා ගන්න ඕන මේ විදිහට මොකක් හරි තා ටිකක් හදලා අර title එකේ දාගත්තා වගේ ඒ වගේ title එක මෙතන දා ගන්න. ඊට පස්සේ දැන් ඔයගොල්ලෝ මොකක් හරි channel එකකින් ගත්තා නම් ඒ channel එකේ නමත් මෙතන දාන්න නැත්නම් copyright දිනවා. ඊට පස්සේ ආවම මෙතන how to make passive income මේ විදිහට ආපහු title එකක් දාලා දැන් ඔයගොල්ලෝ වීඩියෝ එකට දාගත්ත link ටික දා ගන්න ඕන. ඊට පස්සේ මේ ගොඩක් views ගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ time pass එක නැත්නම් මේ chapters කියන්නේ. chapters ඔයගොල්ලෝ බෙදන්න ඕන වීඩියෝ එක. දැන් time එක සම්පූර්ණ දැන් මෙහා දාලා දෙනවා පළවෙනි කොටසේ intro step 1 step 2 step 3 step 4 step 5 result
last step remember කියලා. ඒ විදිහට ඔයගොල්ලෝ දාගන්න ඕන මේ chapter ටික. ඉතින් ඒ chapter right කරන chapter ටික දාගන්න හරිම ලේසියි. දැන් ඔයගොල්ලෝ මුලින්ම මේ වීඩියෝ එකේ intro එක හොදන්න පටන් ගන්න. මේ විදිහට හදලා එහෙම දාගන්න බෑ. මේ ඉලක්කම් අපි keyboard එකෙන් type කරලා එහෙම දාගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන දාගන්න ඕන මේ ඔයගොල්ලෝ මේ music එකක් ගත්තා නම් ඒ music එක කොහෙන්ද ගත්තේ ටික ඒකට අපිට copyright වදින්නේ නැහැ. ඊට පස්සේ දාගන්න ඒ වීඩියෝ ගැන පොඩි වීඩියෝ ගැන මේ channel affiliate link ක්‍රියා කරන්න මේ online මම හොයන්නේ කොහොමද ඒ ගැන කියලා මගේ channel එකට support කරන්න කියලා යා දාලා තියෙනවා. ඊට පස්සේ අපිට සම්ට keyword බලා ගන්න පුළුවන්. දැන් අපිට මේ වගේ tag බලා ගන්න පුළුවන්. tag බලා ගන්න පුළුවන් අනිත් ක්‍රමය තමයි දැන් මෙයා මොනවද tag දාලා තියෙන්නේ කියලා බලා ගන්න. මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක copy කරගන්න. link එක copy කරගන්න. ඊට පස්සේ ආයන්න URL මෙතන Google එකට ගිහිල්ලා search කරගන්න URL tag extractor කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙහෙම එනවා මෙහෙම extract the tag පළවෙනි site එනවා. ඒක රෑන් බයි එකේ විකාරයක් එපා වෙනවා. මොනවාද අපි දෙන්නේ රූප තෝරලා එහෙම කරගන්න වෙනවා. ඕන්න මේ දෙවෙනි එකට යන්න මේ YouTube rank කියන එකට මම මේකෙත් තියෙනවා. එනකොට අර කීයට වඩා වැඩි මම දන්න විදිහට මේ අත්දැකීමත් එක්ක මේ විදිහට මෙතන දැම්මා. මෙතනට දාගන්න ඕගොල්ලන්ගේ YouTube ඔයගොල්ලෝ copy කරගත්ත වීඩියෝ එකේ link එක. ඊට පස්සේ මෙතන extract tag කියන එක දෙන්න. ඊට පස්සේ මේ විදිහට එයා අපිට මේ විදිහට මේ දෙනවා. එයා දාගන්න තියෙන tag ටික දැන් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන මේ tag මෙතනින් copy කරගන්න. දැන් මේ කොහොමද මේ tag 500ක් දාන්න tag 500ක් දාන්න ඕනේ. දැන් මෙතනට දැන් අපිට description එකට tag දාගත්තා නම් ඇති. ඒ කියන්නේ අර අතෙන්ට tag ගොඩක් ඕනේ නෑ. tag හොයාගන්න අනිත් ක්‍රමය තමයි දැන් මේක අමාරුයි වගේ නම් ඔයගොල්ලෝ මෙතනට අර නැත්නම් social bed වලින් එහෙම ගන්නත් පුළුවන්. ඊට පස්සේ නැත්නම් මෙහෙම නැත්නම් ඔයගොල්ලන්ගේම tag ටික generate කරගන්න ඕන නම් rabbit tag කියන site එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට දැන් ඔයගොල්ලන්ගේ title එක ගහලා එතන අපිට generate කරමු. මේ title එක උදාහරණයක් විදිහට ගන්න how to make automated channel file tool කියලා. ඒක දැන් ඔයගොල්ලෝ YouTube එකේ හොයාගත්ත කෙනෙකු title එක දැන් ඔයගොල්ලෝ හදන වීඩියෝ එකට අදාළ ඊට පස්සේ එතෙන්ට ගිහලා මේක title එක මෙතෙන්ට paste කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ enter කරගත්තට පස්සේ මෙයා එතකොට අපිට tag 400 ගණක් 480 ගණන් 90 ගණන් වෙන විදිහට එයා generate කරලා දෙනවා අපිට. ඒතර type කරන්න ඕනෙත් නෑ. ඊට පස්සේ අනිත් දේ තමයි දැන් උදාහරණයක් විදිහට හිතමු දැන් අපි මම වීඩියෝ එකක් හදනවා මේ විදිහේ මේ AI tool use කරලා කොහොමද passive income එක ගන්න. ඔයත් හදන ඒ විදිහේ වීඩියෝ එක මම description එකට දානවා tag එකක් tag ටිකක් මේ අර විදිහට මම generate කරගත්ත description එක දානවා tag ටික. ඔයා දානවා අර tag කියන මෙන්න මෙතෙන්ට ඔයා දානවා මෙන්න මේ tag ටික. ඔයා description එකට දාන්නේ මෙතන tag ටික ඔයා දාගන්නවා මෙන්න මෙතෙන්ට. ඉතින් එතෙන්ට tag ටික දාගත්තාම දැන් වීඩියෝ එක දැන් හිතමු දැන් කවුරු හරි ඇවිල්ලා search කරනවා කියලා. search කරද්දී මුලින්ම ඒ කියන්නේ මුලින්ම දැන් අපි දෙන්න වීඩියෝ එක දෙක විතරක් තියනවා කියලා හිතමුකෝ. මුලින්ම පෙන්වන්නේ මගේ වීඩියෝ එක. ඊට පස්සේ තමයි ඔයාගේ වීඩියෝ එක පෙන්වන්නේ. ඒක ප්‍රධාන හේතුව තමයි ඔයා description එකට tag දාගෙන නැහැ. මොකද description එකට tag දාන්නත් ඕන, keyword දාන්නත් ඕන. හරි විදිහට description එක තියෙන්නත් ඕන. එතකොට දැන් YouTube search engine යන්නේ search engine එකට අපි ලේසියෙන්ම එයාට හොයලා දෙන්න පුළුවන් කවුද මේක ඉල්ලන එකනට මේක තමයි ඒක තමයි හොඳ මේක එහෙම එයා suggest කරනවා මේක තමයි දෙන්න කියලා. ඊට පස්සේ අනිත් tag හොයාගන්න ක්‍රමය තමයි දැන් ඔයගොල්ලන්ට මෙහෙම search කරපුවාම අපිට keyword වගේ දාගන්න පුළුවන් මෙන්න මේවා. මේ දැන් මෙතන දාගන්න පුළුවන් how to make passive income hashtag එක දාලා how to make passive income AI. ඊට පස්සේ අනිත් hashtag එක දාලා how to make passive income with ChatGPT AI. ඊට පස්සේ තවත් hashtag එකක් දාලා how to make passive income using AI. දැන් ඔයා මේ දානවා කියලා tag දානවා කියලා description එකට tag දානවා කියලා මුලින්ම දාන්න යන්න එපා. tag 50ක් විතර මුලින්ම tag දෙක තුනක් දාන්න. ඊට පස්සේ අවසානට වෙන tag ගොඩක් දාන්න. ඊට පස්සේ tag ගොඩක් මෙන්න මේ විදිහට මුලින්ම keyword තුනක් දැම්මා. ඊට පස්සේ දැන්
අපි ටැග් දාන්න වෙනම තැනක් තියෙනවානේ. එතෙන් දාගත් ටැග් ටිකම ඔයගොල්ලෝ මෙයා නම් දාලා නැහැ. මෙතන ඩිස්ක්‍රිප්ෂන් එක දාගන්න. ඒ ඩිස්ක්‍රිප්ෂන් දැම්මම පස්සේ ඒ ටැග් වලට අඩින් තවත් කීවර්ඩ් ටිකක් ඇඩ් කරගන්න. ඊට පස්සේ අපි මේ chapter බෙදන්න ඕන. මොනවාද මේක මම යූස් කරපු links මොනවාද කියලා දාන්න ඕන. ඒ විදිහට දාගන්න ඕන. ඊට පස්සේ දැන් හිතන්න පුළුවන් දැන් මොනවාද මේ ටික විතර කරපුවම views එයිද? දැන් මේ ටික විතර කරපුවම දැන් views එනවා. අපි unique thumbnail එකක් හදා ගන්න ඕන. ඒ thumbnail එක හදන වීඩියෝ කොහොමද හදාගන්නේ කියලා ඊළඟ වීඩියෝ සීරීස් එකෙන් ගේන්න. කොහොමද YouTube වීඩියෝ ඒ කියන්නේ YouTube channel එක පටන් අරන් කොහොමද ඒකෙන් සාර්ථක වෙන්නේ කියලා සීරීස් එකක් ගෙන වීඩියෝ සීරීස් එක. ඒකෙන් ඔයගලන්ට තවත් විස්තර බලා ගන්න පුළුවන්, විස්තර දැනගන්න පුළුවන්. ඊට පස්සේ දැන් අපි මේකට මේ ක්ලික් අපි මේ unique thumbnail එකක් දාගන්න ඕන කියන්නේ මේ අපේ channel කියන්නේ කවුරු හරි දැකලා මේ thumbnail එක දැකලානේ ගොඩක් දුරට සමහර කට්ටිය title එක කියවන්නත් පුළුවන්. සමහර කට්ටිය මේ thumbnail එක දැකලා තමයි ගොඩක් කට්ටිය මේ ක්ලික් කරන්නේ. දැන් මෙතන chat GPT වලින් 3 ලක්ෂ 3කට වැඩි හොයමුද කියලා දාලා තියෙනවා. ඉතින් ඒක දැක්කහම ඕන කෙනෙක්ට ඒක බලන්න හිතෙනවා. ගිහිල්ලා බලනවා ඒක. ඊට පස්සේ දැන් මේ හැම එකේම දැන් මෙතන වෙලා තියෙන්නේ online AI වලින් වැඩ කරන කොහොමද මුදලක් උපයන්නේ කියලා එන්නේ වගේ මේ වගේ unique thumbnail හදා ගන්න. මේව හදන එක හරියම ලේසි. මේ වෙනකොට දැන් අපිට මේ ඇවිත් තාක්ෂණ දිනුවත් එක්ක මේ thumbnail හදන්න Canva වගේ වෙබ්සයිට් පාවිච්චි කරන්න බලහන් මේකට ෆොටෝ ගන්න Midjourney මේ ගන්න තියෙනවානේ. Midjourney free වැඩ කරන තව මේ AI වලින් වැඩ කරන ෆොටෝ දෙන සයිට් තියෙන ඒ සයිට් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ අදට මම කියන්න හිතපු ටික මම හිතනවා ඔයගොල්ලෝ ගොඩක් දේවල් දැනගන්න ඇති කියලා. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා මතක් කරනවා. වීඩියෝ එක දැන් like එකක් දාන්න, තව කට්ටිය දැනගන්න share කරන්නත් අමතක කරන්න. ඒක ඔයගොල්ලන්ගේ යාළුවෝ ඉන්නවා නම් content creator කෙනෙක් එයාට දැනගන්න මේක share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අනිත් වීඩියෝ series එකේදී හමු වෙමු. YouTube channel එක පටන් ගන්න කොහොමද ඒකේ සාර්ථක වෙන්නේ කියලා අනිත් වීඩියෝ series එකම කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් තවත් දවසකින් හමු වෙමු. හැමෝටම ජය වේවා. ගිහින් එන්නම්.